මේ වීඩියෝෙදි කතා කරමු කොහොමද අපි custom tag library එකක් හදාගන්න කියලා. custom tag එකක් කියලා කියන්නේ user defined tag එකක්. මෙතනදී අපිට අවශ්‍ය කරන විදිහට මේ tag එක edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ tag එකක් හදාගන්නකොට අපිට ප්‍රධාන steps තුනක් තියෙනවා. පළවෙනි එක තමයි අපි ඉස්සෙල්ලාම tag handler class එකක් හදාගන්න ඕනේ. ඉතින් මේ tag handler class එක තමයි අපි කියන්නේ මොනවද මේ tag එකේ තියෙන functionalities කියලා. ඉතින් JSP page එක use කරනකොට ඒ මොකක්ද වෙන කාරණය කියන එක තමයි මේ tag handler class එකේදී අපි specify කරන්නේ. ඊට පස්සේ කතා කරමු TLD file එක. හරි. අපි ඉස්සෙල්ලාම tag handler class එකක් හදාගමු. මේ tag handler class එක normal Java class එකක්. ඉතින් මේ Java class එක අපි package එකක් ඇතුළේ තමයි ලියන්න ඕන. මම මේ විදිහට com.protect.custom tag කියන package එක ඇතුලේ ct.example.java කියලා මෙම class එකක් හදාගෙන තියෙනවා. හරි. ඊට පස්සේ මම මේක extend කරගන්නවා simple tag support කියන මෙන්න මේ class එක. හරි. මේ class එක තමයි basic tag එකක් හදාගන්න අවශ්‍ය කරන දේවල් ටික තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන අපිට තියෙනවා override කරගන්න method එකක්. හරි. මෙතන අපිට තියෙනවා override කරගන්න method එකක්. මෙහෙම යන්න කරා insert code ගියා මෙතනින් override method ගිහිල්ලා මෙන්න මේ do tag කියන method එක override කරගන්න. හරි. ඊට පස්සේ මම හදාගන්නවා JSP writer. ඉතින් මේ JSP writer කියලා කියන්නේ normal print writer වගේම අපිට output stream එකට data pass කරන්න පුළුවන් එකක්. ඉතින් මම මෙතන out දාගෙන ඊට පස්සේ මම get JSP context method එකේ අපිට තියෙනවා get out කියලා මෙන්න method එකක්. මේ method එකකින් කරන්න අපි data ටික output stream එකට pass කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් out dot අපි මෙතන මේ හදාගත්ත එක තමයි මෙතනදී use කරන්නේ. මෙතනදී හරි. එතකොට මට පුළුවන් මෙතනින් out dot print කියලා දෙන්න. මම මෙතනින් දෙන්නම් custom tag testing. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම හදාගත්ත අපේ tag handler class එක මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ අපිට හදාගන්න තියෙන්නේ මේ TLD file එක. මේ TLD file එක හදාගන්න අපිට පුළුවන් web.inf අපේ ඩිරෙක්ටරි එක ඇතුළේ තමයි මේ TLD ෆයිල් එක හදාගන්න ඕනේ. ඉතින් අපිට පුළුවන් ඒකට right click කරලා new මෙතනින් යන්න පුළුවන්. අද ඊට පස්සේ web එකට ගිහිල්ලා පල්ලෙහාට ගියාම තියෙනවා tag library descriptor කියලා. හරි. ඊට පස්සේ මම එක next දීලා next දුන්නාන් පස්සේ අපෙන් අහනවා tag TLD name එකක් අපිට මෙතනින් දෙන්න පුළුවන්. මම මෙතනින් දෙන්නම් example TLD කියලා. ඊට පස්සේ මෙතනදි අපිට URI එක මෙහෙම display වෙන යෝගෙන් prefix එක අපිට ඕන වෙනස් කරගන්න පුළුවන්. හරි. මම මේක මෙහෙම දීලා finish කරගන්නවා. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ TLD file එක මේ විදිහට හැදිලා තියෙනවා. ඉතින් tag lib version එක මේ විදිහට තියෙනවා. ඒ වගේම name එක තියෙනවා. URI එක මේ විදිහට display වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ tag කියන tag එක ඇතුලේ define කරගන්න name එක tag එකේ name එක මම මෙතනින් දෙන්නම් disk කියලා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් තව දෙන්න tag class එක. tag class එකේ තමයි අපි path එක දෙන්න ඕනේ. මොකක්ද අපි දුන්නේ දැන් com.protect. අපේ path එක කියලා කියන්නේ මෙතනින් දෙන්න ඕනේ අපි අපේ tag handler file එක තියෙන path එක. ඉතින් මම දෙනවා මෙතනින් custom tag dot ඊට පස්සේ තමයි තියෙන්නේ ct example කියන අපේ අපේ tag handler class එක. ඊට පස්සේ මෙතනින් මම දෙනවා body content එක empty කියලා. හරි. ඊට පස්සේ මම save කළා. මම දැන් මේක save කරනවා. save කරලා ඉවරලා අපේ index.jsp page එකට ගිහිල්ලා මම insert කරගන්නවා අපේ tag lib directive එකේ මේ විදිහට. දැන් අපි හදාගත්ත අපේ tag එක ඉතින් දෙනවා tag lib URI විදිහට අපි දෙනවා. අපි හදාගත්ත මෙන්න මේ example TLD කියන අපේ මෙන්න මේ
tag library script එක ඊට පස්සේ මම prefix එක විදිහට යොදා ගන්නවා මෙතනදී අපිට ඕනයක් use කරන්න පුළුවන් මම මෙතන යොදා ගන්නවා row කියලා හරි මම save කළා මෙතන යොදා ගන්නවා row disk මෙන්න මේ විදිහට මම use කරනවා හරි ඊට පස්සේ දැන් මේ row disk කියලා මම යොදාගත්තේ මෙන්න මෙතනින් අපි define කරපු මෙන්න මේ tag name එක හරි ඊට පස්සේ මම run කරනවා මම deploy කළා මම run කරනවා මේ විදිහට run කරාන් පස්සේ අපිට මේන් බලා ගන්න පුළුවන් hello this is a custom tag testing කියලා අපි මෙන්න මෙතනදී මේ හදාගත්ත මේ out එක මෙතන print වෙලා තියෙනවා හරි අපිට තව පුළුවන් මෙතනින් මෙහෙම පෙන්නන්න අපි මෙතනින් හදාගන්නවා string email කියලා හදාගන්න මෙහෙම හරි මම ඊට පස්සේ කරන්නේ මොකක්ද insert code ගිහිල්ලා මම මෙතනින් set එකක් හදාගන්නවා encapsulate කරනවා fields ටික හරි ඊට පස්සේ මම generate කරනවා දැන් මට පුළුවන් මේ email එක මෙතනට set කරන්න මම මෙහෙම දෙන්නම් email is කියලා example එකක් විදිහට මෙහෙම දෙන්න හරි ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ example tld.tld කියන අපේ tag library directive tag library tld file එකේ මෙන්න මෙහෙම ලියන්න attribute කියලා ලියලා මේක ඇතුලේ මම ලියනවා attribute name එක attribute name මොකද්ද email හරි attribute name එක email ඊට පස්සේ මම කරන්නේ මොකද්ද මේක ආපහු run කරනවා run කරාන් පස්සේ null එකක් තියෙන අපි මෙතනින් email එක දෙන්න ඕනේ හරි ඊට පස්සේ දැන් මම මෙතනින් attribute එකක් හදාගත්තේ මම මේ attribute එක හදාගත්තා දැන් මම මෙතන run කරාම null එකක් පෙන්වනවා දැන් මම මේ run කරන්න මම run කරන් බලා ගන්න පුළුවන් උනේ කලින්ම null එකක් ඒ මොකද මම මෙතන attribute එකක් define කරලා තියෙන්නේ මම මෙතනින් දෙනවා දැන් මම මෙතනින් කියලා බැලුවොත් එහෙම මට බලා ගන්න පුළුවන් email කියලා මේ විදිහට attribute එකක් තියෙනවා ඉතින් මම email එකට දෙනවා rochana@gmail.com කියලා මේ විදිහට ඊට පස්සේ මම කරන්නේ මොකද්ද run කරනවා run කරාම මට බලා ගන්න පුළුවන් මේ විදිහට rochana@gmail.com කියලා මේ print වෙලා තියෙනවා හරි ඊට පස්සේ දැන් මට මේක මේ attribute එක අපි බැලුවොත් එහෙම email කියන attribute එක මේ බැලුවොත් එහෙම මේ email කියන attribute එක required false ඒ කියන්නේ මේක අනිවාර්යෙන් යොදා ගන්න ඕනේ නැහැ දැන් අපිට අනිවාර්යෙන් යොදා ගන්න ඕනේ නම් මේ email කියන අපේ attribute එක මට පුළුවන් මෙන්න මෙතනින් define කරගන්න required කියලා required මම මෙතන දෙනවා true ඊට පස්සේ required tag එක close කරනවා හරි ඊට පස්සේ මම ආපහු මෙතනින් ගිහිල්ලා මේක refresh කරොත් එහෙම sorry මම මෙතනින් ගිහිල්ලා index.jsp එකට ගිහිල්ලා බැලුවොත් එහෙම email කියන අපේ attribute එක මෙතනදී required true වෙලා තියෙන. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් use කරන්න ඕන. හරි. මෙතන බැලුවොත් එහෙම according to TLD or tag file attribute email is mandatory for tag disk. ඒ කියන්නේ මේ tag disk මම හදාගත්ත එකට අනිවාර්යෙන් email කියන attribute එක තියෙන්න ඕනේ කියලා තමයි මෙතනදී කියන්නේ. අපි ඒක define කරගත්ත කොහෙද මේ TLD file එකේ මෙන්න මෙතනින්. හරි. email හරි ඊට පස්සේ මම ආපහු ඉතින් ගිහිල්ලා මේකද මෙතන රන් කළොත් එහෙම මට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඩිස්ප්ලේ වෙලා තියෙනවා. හරි ඉතින් එහෙම තමයි අපි සිම්පලි හදාගන්නේ අපේ කස්ටම් ටැග් එක. මෙතන අපිට බලා ගන්න පුළුවන් ටැග් lib directive එක ඒකම URI එක URI එක මෙතනින් මේ URI එක අපිට edit කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන අපි prefix එක
අපිට අවශ්‍ය විදියට යොදාගන්නත් පුළුවන්. මම මෙතන දීලා තියෙන රෝ කියලා. හරි, එහෙම තමයි අපි කස්ටම් ටැග් ලයිබ්‍රරියක් බේසිකලි හදාගන්නේ.